Hello, welcome back to my channel. ඉතින් අද අපි හදමු පාන් වලින් රසම රස cheese and chili toast එකක්. මේකට මම අරගෙන තියෙනවා පාන් පෙති, ඒ වගේම cheese පෙති, ඒ වගේම කෑලි මිරිස් කුඩු, කරපිංචා චූටියට කපාගෙන, බටර් සල්පයක්, ඒ වගේම මොසරෙල්ලා cheese චූටියට කපාගත්ත සුදු ලුණු, ඒ වගේම ලුණු සල්පයකුත් ඕනි වෙනවා. මුලින්ම මම කරන්නේ මම ගත්ත බටර් ටිකයි සුදු ලුණු ටිකයි ඒ වගේම චූටියට කපාගත්ත කරපිංචා ටිකයි ලුණු සල්පයකුයි දාලා හොඳට මිශ්‍ර කරගන්න එක. බටර් මිශ්‍රණය පාන් පෙති වල ගාලා ඉවරුණාට පස්සේ මම ඒකට උඩින් එකතු කරනවා කෑලි මිරිස් කුඩු ටික, ඒ වගේම මොසරෙල්ලා චීස් ටික, අන්තිමටම චීස් පෙති ටික මේකට උඩින් තියා ගන්නවා. අන්තිමටම මම කරන්නේ මගේ සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් විතර ප්‍රීහීට් කරපු oven එකේ තව විනාඩි 10ක් විතර දාලා මේක හොඳට බේක් කරගන්න. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ cheese and chili පාන් ටෝස්ට් ටික. ඉතින් මේ වගේ තවත් රෙසිපි එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.